විසල් ජල කඳක රුදුරු බව උදුරාගත් අවිහිංසක සුසුම් පොදි අහිමි වන්නට නොදී රැකගත් මිනිස්කම. බලංගොඩ ශාන්ත ඇග්නස් බාලිකා මහා විද්‍යාලීය සහෘද ගුරු දූදරු මාපිය ආදි සිසු සැමගේ නොමසුරු දායකත්වයේ එකමුතුවෙන් අසරණ හදවත් සොයා ගිය සෙනෙහසේ මිතුදම. අවිස්සාවේල්ල කුරුගල්ල සාන්ත සේවියර් දෙව්මැදුරේ මීසම් සේවක ගරු ඩෙන්සිල් ප්‍රියංකර පියතුමාගේ සහ ඇපලපිටිය ශ්‍රී අයසුමනාරාම පුරාණ විහාරාධිකාරී අවිස්සාවේල්ල ශ්‍රී සුධර්මාරාම විද්‍යායතනය පිරිවෙන් ආචාර්ය ශාස්ත්‍රපති පූජ්‍ය ඥානවීර හිමිපාණන්ගේ මහා සබැඳියාව තුළින් ගොඩනැගුණු සෙනෙහසේ දෑත් මත තම දිවි ගලවාගත් අසරණ පවුල් සඳහා සහනයක් සපයන්නට අපටද අවස්ථාව ලැබිණි. එවන් වූ සමාජ මෙහෙවරකට දායක වූ ඔබ සැමට තුති. ජේසු පිහිටයි. නොබිඳී නිර්මල ප්‍රාර්ථනාවන් පෙම්වත් ලොවක්.